උණුසුම් පුවත් ලදසරින් ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උණුසුම් පුවතක්. හෙට සිට යළිත් වැසි තත්ත්වයේ වැඩිවීමක් අපේක්ෂා කරන බව කල්ගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ අනුව නැගෙනහිර ඌව උතුරු මැද සහ උතුරු පළාත්වල විටින් විට මිලිමීටර 75ක පමණ තරමක තද විසී තිබිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ. එමෙන්ම බස්නාහිර සබරගමුව මධ්‍යම සහ දකුණු පළාත්වල සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ කිකුරුම් සහිත තද වැසි ඇතිවිය හැකියි. මේ අතර සබරගමුව බස්නාහිර පළාත්වලත් ගල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ස්ථාන ස්වල්පයක අද සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී වැසි හෝ කිකුරුම් සහිත වැසි ඇතිවිය හැකි බවයි කල්ගුණ විද්‍යා දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.